දෙවියන් වහන්සේගේ නාමයට ස්තුති වේවා. ප්‍රේමණීය දේව දරුවනි, නැවතත් දිනපතා භෝජනයේ සේවාව කරන කොටගෙන ඔබ හමුවීම මහා ප්‍රීතියක්. උදෑසන අපි මෙනෙහි කරමු දෙවියන් වහන්සේගේ වචනය. මම කැමති ඔබට විශේෂ මාතෘකාව තුළ කාරණා කීපයක් ගැන කතා කරන අද එක කාරණාවක් මෙනෙහි කරමු. ඉදිරි දවස්වල ඉතුරු කාරණා අපිට මෙනෙහි කරන්න පුළුවන්. වර්ධනය වීමේ අවශ්‍යතාව, the need for growth, يعني අපි වර්ධනය වීමේ අවශ්‍යතාව, අපි වර්ධනය විය යුතුයි. මොකද චිතනවා දවසෙන් දවස වර්ධනය නොවුනොත් ඇත්තටම ඔබේ ජීවිතයේ එක ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා. එනිසා අපි පළමුවට බලමු මේ වර්ධනයේ අවශ්‍යතාවය කියන මාතෘකාව යටතේ පළවෙනි කාරණාව ක්‍රිස්තුස් වහන්සේ තුල වර්ධනය වීම. අපි දකින එපිස 4 පරිච්ඡේදයේ අපිට කියවන්න පුළුවන් මේ කොටස 15 පදේ මෙන්න මෙසේ කියනවා. ප්‍රේමයෙන් යුක්තව ඇත්ත කතා කරමින් හිසව සිටින ක්‍රිස්තුස් වහන්සේ උදෙසා සියලු දේවල් වලදී වැඩෙන පිණිසත්‍ය. මෙතන මම ගන්න කැමති මෙන්න පදේ, හිසව සිටින ක්‍රිස්තුස් වහන්සේ උදෙසා සියලු දේවල් වල වැඩෙන පිණිස. පළවෙනි මාතෘකාව තමයි ක්‍රිස්තුස් වහන්සේ උදෙසා වැඩීම, growing into Christ. ක්‍රිස්තුස් වහන්සේ උදෙසා, ක්‍රිස්තුස් වහන්සේ උදෙසා වර්ධනය වීම කියන එක පළමුවට අපි තේරුම් ගන්නට අවශ්‍යයි. ඔවුන් යේසු වහන්සේව මම හිතන හොඳට දැනගන්නට අවශ්‍යයි. එවගම අපට විරුද්ධ වෙන සතුරා, රැවටිලිකාරයා, අප පාපයට පොළඹන්නා පරීක්ෂකයාවත් අපි දැනගන්නට ඕන. මොකද අපේ වර්ධනයේදී අපි වර්ධන නොවෙන්න අපට තිබෙන බාධා මොනවද කියලාත් අපි දැනගන්නට ඕන. ගොඩා දුරට මනුෂ්‍යයන්ගේ ජීවිතයේ යේසුස් වහන්සේ වෙතට වර්ධනය වෙන්න, යේසුස් වහන්සේ වෙතට වර්ධනය වෙන්න, යේසුස් වහන්සේ තුළ වර්ධනය වෙන්න තිබෙන බාධා තමා තුළම තවමත් වෙනස් නොවෙච්ච යම් යම් ගතිගුණ නැත්නම් කරුණු කාරණා. එනිසා අපේ වර්ධන ඉතාමත් වැදගත්. අපි දකින දේ තමා මේ ලෝකේ ඇවිල්ලා ඉතාමත් බොහෝ දේවල් වලින්, බොහෝ කරුණු කාරණා වලින් මිශ්‍ර වෙලා තියෙනවා. වර්ධනයට තියෙන එක බාධාව මිශ්‍ර ප්‍රතිපත්ති. අරකත් හොඳයි, මේකත් හොඳයි, මේ විදිහට ජීවත් වෙන්න පුළුවන්, අර විදිහට ජීවත් වෙන්න පුළුවන් කියලා නිකන් මිශ්‍ර ප්‍රතිපත්තියක් තිබීම. ඒක දෙවියන් වහන්සේ කැමති නැහැ. අපි අනිවාර්යයෙන්ම ඒක අවබෝධ කරගන්නට ඕන. අපි තීරණය ගත්තා නම් ක්‍රිස්තුස් වහන්සේ තුළ ගමන් කරන්න බොහෝ දේවල් අපිට අත්හරින්න වෙනවා, අමතක කරන්න වෙනවා, ඒවා අයින් කරන්න වෙනවා, ඒවා කුණුමින් සලකන්න වෙනවා. දැන් පාවිච්චිමා බවා කියනවා, මට ලාභව තිබුණ බොහෝ දේවල් මම කුණුමින් සැලකුවා, මොකද ඒක මගේ ඉදිරි ගමනට බාධාවක් වෙනවා. සමහර දේවල් ඒවා ලෞකික ප්‍රකාරට හොඳයි වෙන්න පුළුවන්, මනුෂ්‍යයන් ඉදිරි හොඳයි වෙන්න පුළුවන්, දෙවියන් වහන්සේ ඉදිරියේ ඒවා නුසුදුසු දේවල් වෙන්න පුළුවන්, ඒක වර්ධනයට බාධා කරන දෙයක් වෙන්න පුළුවන්, දේව කැමත කරන එකට බාධාවක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒවා තැරීම, ඒවා කුණුමෙන් සැලකීම, ඒවා පස්සට දැමීම, ඒවා අමතක කිරීම ඉතා වැදගත්. සමහර දේවල් ජීවිතේ සිද්ධ වෙච්ච සමහර සිදුවීම්, සමහර හිත වේදනා, සමහර අපි මුණ දුන්න අමාරු අවස්ථාවල්, සමහර මිනිස්සු අපි හිතරිදවපු අවස්ථාවල, අපි තුවාල කරපු අවස්ථාවල, නැත්නම් අපි ගැන අකාරුණිකව ක්‍රියා කරපු අවස්ථාවල, අපි මුණ දුන්න අපිට සිද්ධ වෙච්ච අයිතුකම් නොයිකුත් දේවල්, ඒවා අපේ හිතේ තාම තියාගෙන අපිට මේ වර්ධනය කරා යන්න ඒවා බාධා කරනවා. අපිට ඒවා බාධා කරනවා. ඔබ දන්නවා වපුරන්නාගේ උපමාවේදී යේසුස් වහන්සේ කතා කරද්දී සමහර බීජ කටු ගොගටු අතර වැටුණා. ඉතින් මේ බීජයට වර්ධනය වෙන්න බෑ, මොකද අර කටු ගොගටු ඊට ඉහළින් වර්ධනය. ඒ වගේ සමහර දේවල්, සමහර ලෞකික කාරණා, සමහර දුක, සමහර වේදනා, සමහර කරදර,
ඒවට උඩින් කටු වගේ ගොගටු වගේ වර්ධනය වුණාම රැත්ත බීජයට ඔළුව උස්සන්න බැරුව යනවා. ඒ වගේ තමයි ජීවිතේ වර්ධනයට මූකුරා යාමට ඉදිරියට යාමට බාධාවක් වෙන්න පුළුවන් සමහර අතීතේ කාරණාවයි. ඒ නිසා ප්‍රේමවන්තේනි අපිට අවශ්‍යයි මේ කාරණා තේරුම් ගන්නට. ඒ නිසා බයිබලයේ තවත් මේකට තව කොටසක් මම පෙන්වන්නම්. පළවෙනි පේතෘස්ගේ පොතේ දෙවෙනි පරිච්ඡේදයේ මෙන්න හොඳ ආදර්ශයක් අපිට දෙනවා. ඒ ක්‍රිස්තුස් වහන්සේ තුල වර්ධන වෙන අය ඇත්තටම මෙනෙහි කරන්න ඕන කොටස තමයි 1 පේතෘස් 2:23 කියන උන්වහන්සේ නින්දා කරනු ලැබ කල නින්දා නොකලසේක, වද විඳින කල තර්ජන නොකර ධර්මිෂ්ඨ ලෙස විනිශ්චය කරන තැනන් වහන්සේට කාරණේ බාදුන් සේක. බලන්න කොච්චර වැදගත්ද කියලා මේ බයිල් පදේ නේද. 22 කියන උන්වහන්සේ කිසි පාපයක් නොකලසේක, උන්වහන්සේගේ මුඛේ වංචාවක් සම්භව වුණේ නැත. සැබෑ වර්ධනය වෙච්ච මනුෂ්‍යයා වර්ධනය වෙමින් පවතින කෙනාගේ ලකුණ තමයි මෙන්න මේක. උන්වහන්සේ නින්දා කරනු ලැබුවා. සමහර කිතුනි ජීවිතේ අපිට මිනිස්සු නින්දා කරන, අපි නොකරන දේ කියන්න පුළුවන්, අපිට අපහාස කරන්න පුළුවන්, අපිව නිකන් වේදනාවට පත් කරන්න පුළුවන්, බොරුවෙන් අගුණ කියන්න පුළුවන්, අප පිට නිතරම ඇඟිලි දික් කරන්න පුළුවන්, අපිව හැමදිස්සම වැරදිකාරයෝ ලෙස පත් කරන්න පුළුවන්. නමුත් අපි තේරුම් ගන්නට අවශ්‍යයි ක්‍රිස්තුස් වහන්සේ කුමක්ද කළේ. බයිබලේ පැහැදිලිව කියනවා උන්වහන්සේ නින්දා නොකළසේ. නින්දා කරපු මිනිසුන් උන්වහන්සේ නින්දා කරන්න කියන්නේ, වද විඳින කල තර්ජන කරන්න කියන්නේ. මේ තර්ජන කරනවා කියන්නේ රිටර්න් එක දෙන්න උත්සාහ කරනවා නේද? රිදවපු මනුස්සයා රිදවන්න උත්සාහ කරනවා. අපිට ඇඟිලි දික් කරන මනුස්සයාට අපි ඇඟිලි දික් කරන්න උත්සාහ කරනවා. ජේසුස් වහන්සේ මොනවද කරේ? ධර්මිෂ්ඨ ලෙස විනිශ්චය කරන තැනන් වහන්සේට කාරණා බාර දුන් සේක. එනිසා ප්‍රේමවන්තේනි අපේ ක්‍රිස්තුස් වහන්සේ තුල, ක්‍රිස්තුස් වහන්සේ වෙතට, ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි වර්ධනය වෙන්න නම් අපට අවශ්‍යයි මෙන්න මේ කාරණාව. හොඳයි ස්වාමීන් වහන්සේ, ස්තුති වේවා. වර්ධනේ අවශ්‍යතාවයට තමයි මම මේ දුන්න පළවෙනි කාරණාව. මම විශ්වාස කරනවා ඔබට මේ කාරණාව ආශිර්වාද වේ කියලා ප්‍රාර්ථනා කරමු. ධර්මිෂ්ඨ දාවරදේ ස්වාමිනී, ඔබ වහන්සේ අපව කැඳවලා තියෙන්නේ ඔබගේ පුත්‍ර යේසුස් වහන්සේගේ උසමාතට වැඩෙන්න, උන්වහන්සේගේ ස්වරූපයට මාරු වෙන්න. ඒ මාරු වෙන්න බැරි ලෙස, වර්ධනය වෙන්න බැරි ලෙස අප තුළම යම් යම් කාරණා තාමත් වෙනස් වෙන්න තිබෙනවා. ශුද්ධාත්මයන්ෙන් අපට උපකාර කරමින් ඒවා හඳුනා ගන්න, ඒවා තේරුම් ගන්න, ඔබගේ කරුණාවෙන් ශුද්ධාත්මිනවාසගේ බලයෙන් වචනේ ජීවනයෙන් වෙනස් කරගෙන වර්ධනයට උපකාර කරමින යේසුස් වහන්සේගේ නාමයෙන්. හොඳ ඔබ සෑම දිනකට යහපත් දවසක්.